America Got Talent කියන කම්පිටිෂන් එකේ ඔඩිෂන් කරන්න 2021 ජුනි මාසේ 8 වෙනිදා ස්ටේජ් එක උඩට එනවා ජේන් ක්‍රිස්ටීන් කියන කන්ටෙස්ටන්ට්. මෙයා ස්ටේජ් එක උඩට ආවම අහනවා ජජස්ලා ඔයා අද මොකද්ද කරන්න කියලා. එයා කියනවා I am performing my own original song කියලා. ඊට පස්සේ ජජස්ලා අහනවා මේ ඔරිජිනල් සෝං එක මොකක් ගැනද කියලා. එයා කියනවා මගේ ස්ටේජ් නේම් එක නයිට් බර්ඩ්, මං මේ සින්දුව කියන්නේ මගේ ජීවිතය ගැන කියලා. ජේන් කියලා කියන්නේ මේ වෙනකොට ස්ටේජ් 3 කැන්සර් පේෂන්ට් කෙනෙක්. එයාගේ ලංග්ස් වලට, ස්පයින් එකට, ලිවර් එකට එයාගේ කැන්සර් එක හොඳටම ඩැමේජ් කරලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි, ජීවත් වෙන්න චාන්ස් එක තියෙන්නේ 102යි. මේ විදිහට කැන්සර් සෙල්ස් එයාගේ ඇඟ මැරුවට එයාගේ හීන ටික මරන්න කැන්සර් සෙල්ස් වලට බැරි වෙනවා. එයා එයාටම කියා ගන්නවා 2% is not 0%, thereby I will go and compete කියලා. සර්වයිවල් පර්සන්ටේජ් එක 102ක් තියාගෙන මැරෙන්න මාස 8ක් තියාගෙන මේ කෙල්ල මේ මුළු ඔඩියන්ස් එකේම හදවත් හොරකම් කරනවා. මේ මුළු ඔඩියන්ස් එකම සින්දුව ඉවර වෙද්දි හිටගෙන අප්පුඩි ගහනවා. සයිමන් කවෙල් හැමෝටම එක එක දේවල් කියන ජජ ඇස්වල කඳුළු පුරෝගෙන ගෝල්ඩන් බසර් එක ඔබනවා. පුතා, තමන්ට තියෙන දේවල් හැමදේම නැති වෙලා සර්වයිවල් චාන්ස් එක බින්දුවටම ලං වුණත්, රාත්‍රිය කොච්චර අඳුරු වුණත් ඒ අඳුරු රාත්‍රියේ ගී ගයන නයිට් බර්ඩ් කෙනෙක් වෙන්න පුළුවන් පුතා ඔයාට. අන්න ඒ රාත්‍රියේදීත් ඔයාට ගෝල්ඩන් බසර් එක ජීවිතේට ළඟා කරගන්න පුළුවන් පුතා.